ඔයා දන්නවා ඇති පැලේකට වතුර දාන එක කොච්චර වැදගත්ද කියලා. හරි. එතකොට අද මොකද්ද මේ අරන් ඇවිල්ලා තියෙන උල් දෙකක් වගේ තියෙන ගැජට් එක? හැමෝම දන්න විදියට මේ මොකක්ද කියලා කිව්වොත් මේක තමයි සොයිල් සෙන්සර් එක කියලා කියන්නේ. ඔයා වගා කරන එහෙම නැත්නම් පැල හිටවන කෙනෙක් නම් ඔයාට පුළුවන් මේ සෙන්සර් එක පාවිච්චි කරලා පසේ තෙතමනය ගැන ඩේටා අරගන්න. ඒක වෙන්නේ මෙන්න මෙහෙමයි. තේරෙන විදියට කිව්වොත් මේ අග්‍ර අතර ලොකු ප්‍රතිරෝධයක් තියෙනවා. ඔයා මේක තෙත පස්සේකට ගිහිල්ලා සම්බන්ධ කරායින් පස්සේ මේ තෙතමනය හට අරගෙන තියෙන ජලය හරහා විදුලිය ගමන් කරලා මේකේ ප්‍රතිරෝධය අඩු වැඩි වීම සිද්ධ වෙනවා. ඉතින් ඔයාට පුළුවන් මේක Arduino එකට සම්බන්ධ කරලා පසේ තෙතමන මට්ටම කොච්චරක් තියෙනවද කියලා රීඩ් කරගන්න. අන්න එතකොට අපිට පුළුවන් ඔයා මේක තියලා තියෙන පස්වල තෙතමන මට්ටම අවශ්‍ය මට්ටමට වඩා පල්ලෙහා යනවා නම් ඒ මට්ටමෙන් පස්සේ මේකට ඔටෝමැටික්ම වතුර ටික වැටෙන්න සිස්ටම් කරගන්න Arduino එක පාවිච්චි කරලා. මේ සෙන්සර් එක ඔයාගේ ඉස්කෝලේ ප්‍රදර්ශනයකට එහෙම නැත්නම් මොකක් හරි පොඩි ඇටවුමක් හදාගන්න හොඳ වුණාට ඔයාගේ ප්‍රායෝගික වගාවලට මේ සෙන්සර් එක එච්චර සුදුසු නැහැ. එහෙනම් හෙට වීඩියෝ එකෙන් කතා කරමු ප්‍රායෝගික වගාවලට පාවිච්චි කරන්න පුළුවන් සොයිල් සෙන්සර් එකක් ගැන.